Hello friends, ඉතින් ඔන්න අද සාදරයෙන් පිළිගන්නවා ඉතින් මගේ YouTube නාලිකාවට. ඉතින් ඔන්න අද ගෙනත් තියෙන ඉතින් යාළුවනේ ටැංකි වල පොඩි පොඩි වෙනස්කම් වගයක් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඉතින් මේක මට යාළුවෙක් දුන්නේ. අපි ඔස්කා ඉන්නවා. ළඟදිම මං ඉතින් පොඩි අප්ඩේට් එකක් ගේන්න බලන් ඉන්න මාළුන්ගේ. තව මේකට ඕල් බලයක් දාලා තියෙන වැඩේ හරි ගියේ නෑ. යක්කු ටික ඒක විනාශ කරලා මේ පේනවනේ. මගේ යාළුවෝ ටැංකිය කාලා. ඇත්තම කිව්වොත් මේ ඇතුලේ පාට පට්ටම ලස්සනයි. මේ මෝඩයෝ තමයි මේ වැඩ කරන්නේ. යනවා අර ටැංකිය. කෝ අනිත් එක්කෙනා. ගෝල්ඩ් ෆිෂ් අල්ලන්න මහා කජ්ජක්ද යාළුවනේ. අපි අස් කරන්නත් ඕනි මේක. ඔයාලා විශ්වාස කරනවා නම් විශ්වාස කරන්න මේක මං අද උදේ කරේ. අද නිවාඩු දවසක් ඉඳා. ගෝල්ඩ් ෆිෂ් දෙන්න දාගත්තා අපි ලොකු ටැංකියට. මෙන් ඒ ඩබල් නම් එන්නවා. තව ඉතින් මේක යාළුවනේ දැන් ඔයාලා හිතනවා ඉතින් අයියෝ මේ අර රෝස පාට නෙළුම් පැලයක් නෑ. මේක කහ පාට නෙළුම් පැලයක්. මේකත් නිකන් හම්බුනේ. ළඟදිම යාළුවනේ මම ගේන්න හිතන් ඉන්නවා ලොකු ඔස්කා කෙනෙක්. එයාව ටිකක් ගණන් එයාව ගන්න සල්ලි එකතු කරනවා මං. ඒ ඔස්කාත් ගේන ගමන් ඉතින් මේ ටැංකියේ ඔන්නම තමයි මගේ සෙට් එකේ ඉන්නේ. දවල් කෑම දාලා තියෙන්නේ දැන් කන් දෙන්න. අන්න අර අය ඉන්නවා. දැන් දකින්න ඇති. අන්න අර අයිනේ ඉන්නේ. මෙන්න මෙතන ඉන්නේ මේ ඉන්න ඔස්කා. ටයිගර් ඔස්කා. කැට්ෆිෂ් තව. ටැංකි යාළුවනේ මට මේ මං හිතන් හිටියේ මෙච්චර කල් මෙයාලා පාකු වර්ගයක් කියලා. ඇත්තටම මෙයාලා පාකු නෙමෙයිලු. සිල්වර් ඒද්ද මොකද්ද නමක් කියලා යාළුවෝ කමෙන්ට් එකක් දාලා තිබ්බා. ඇත්තටම ස්තුතියි මම දැනන් හිටියේ නෑ. එයා ඒ වර්ගය කියලා මං හිතන් හිටියේ පාකු. ඇත්තටම මං කඩේ එක්කෙනාගෙන් අහලා මං ඇහුවේ පාකු නේද කියලා. ඔව් එයා පාකු කියලා දුන්නා. ඇත්තටම මුල් කාලේ ඉඳන් මාළු හදන්න ගත්තා. කණ්ඩේ දන්නේ නෑ. ඉතින් යාළුවනේ කලින් වීඩියෝ එකේ තියෙන views 350 ගාණක් ගිහින් තිබ්බා. Thank you. Comment දෙකක් දාලා තිබ්බා. ගණන් ගන්න එපා. MB නිසා මං නහයෙන් අද අද තමයි මේ වීඩියෝ කරන්නේ. තව දන්නවනේ මොකද්ද කලින් තිබ්බ කියලා. පරයි කූඩේ. පරවි නෑ දැන්. යාළුවනේ අපේ අත්තමල දිහා තියෙනවා ලොකු ටැංකියක්. ඒකට ගප්පි ටිකක් දාන්න කියලා තමයි හිතන් ඉන්නේ. ගප්පි ටිකක් දාමු. ළඟදිම ඇත්තටම ගප්පි මං මුල් කාලේ මෙන්න මේ ටැංකිය හම්බුනේ මට 3 වසරේ. දැන් මං 9 වසරේ අවුරුදු 6ක් වගේ වෙනවා මේ පොකුණ ගෙනල්ලා. දැන් අයිනවල කැඩි කැඩි යනවා පේනවනේ. මේ වීදුරු ටැංකිය තව තියෙනවා වීදුරු ටැංකිය බය වෙන්න එපා. තව තියෙනවා. මෙන් ඒ වීදුරු ටැංකිය මට නිකන් ඉන්න බැරි කමට ඉතින් මං මේක අතෑරියා. පේනවනේ. උඩ කුඩු වෙලා තියෙන්නේ ඒක. කෑලි බිම වැටෙනවා. මෙතන තමයි මං ඔය කලින් ටැංකි තියලා තිබ්බේ. අපි අම්මා එතන මාගේ ටැංකි විසික් කරලා ඉතින් දන්නවනේ. එයාගේ වැඩ කරගත්තා. මෙහෙම තමයි ඉතින් තියෙන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එකේ විස්තර කතා කරන්න තියෙන්නේ. ඉතින් අදට සමු ගන්නවා. ඉතින් ඊළඟ දවසේ සෙට් වෙමු. එතන සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා එහෙනම් බයි. සබ්ස්ක්‍රයිබ් කරන්න.